friends, ඉතින් කොහොමද ඔයාලට? ඔන්න මම අදත් ඔයාලට බෙදා ගන්න මිනි vlog එකක්. ඉතින් මේ වීඩියෝ එකේ මොනවද තියෙන්නේ කියලා ඔයාලා දකින්න තියෙන්නේ. ඉතින් එහෙනම් අපි යමු ඉක්මනට වීඩියෝ එක බලන්න. මාව subscribe කරපු නැති අය මාව subscribe කරගෙන bell icon එක click කරගෙන යමු. ඉතින් අද පොයනේ ඒ නිසා ඉතින් අපි චුට්ටක් එළියට බහලා පන්සල් පැත්තේ ගිහිල්ලා විදලා එන්න කියලා හිතුවා. ඉතින් දැන් මේ ලෑස්ති වෙන්නේ මලුත් නෙලාගෙන පන්සල් යන්න. ඉතින් මේ යන මග හම්බුන ලස්සන නිර්මාණයක් තමයි මම මේ ඔයාලා එක්ක තවත් නිර්මාණ ටිකක් තමයි මේ තියෙන්නේ. දන්න අය කියාගෙන යම් බලන්න කොහෙද මේක තිබ්බේ කියලා. ඉතින් අපි මේ සැරේ යන්නේ ගමේ පන්සලට නෙමෙයි. ඉතින් මේ යන අතර මම හැම සැරේකම වගේ දැකලා තියෙන මේ වගේ එක තොරන් ඒ වගේ රූකඩ වලින් හදපු නිර්මාණ ගොඩක් තියෙනවා. ඉතින් දන්න අය පහලින් කමෙන්ට් එකක් දාන්න අපිට එපා. ඉතින් දැන් අප පන්සලට ආවා. ඇත්තට මේ පන්සල මාරම ලස්සනයි. ගොඩක් අය මේ පන්සල දන්නවා ඇති. ඉතින් මේ අය මේ පන්සලට ආපු නැති කෙනෙක් නැතුව ඇති කියලා මම හිතනවා. අද පොය දානේ. ඉතින් පන්සලේ ගොඩක් සෙනග ඉන්නවා. ඉතින් ඒ නිසා මට වීඩියෝස් එහෙම ලොකුවට ෆොටෝස් ගන්න බැරි වුණා. මම ගත්ත වීඩියෝ ටික තමයි මේ ඔයාලා එක්ක බෙදාගන්නේ. අද ඉතින් යනකොට ටිකක් රැවලානේ පන්සලට යනකොට කලින් දවසක අපි දාලලාවක ගිහිල්ලා ගත්ත ෆොටෝස් එකක් ඇති. ඉතින් මම මෙතනින් ඔයාලට බලන්න දාන්නම්. ඉතින් පන්සලට ආපු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් ඇවිල්ලා වැඳලා කියලා යන්න. මාරම ලස්සන පන්සලක්. ආවොත් ආස හිතේ අනිවාර්යෙන් ඇවිල්ලා බලන්න. පන්සලේ සත් නිර්මාණ ගොඩක් තිබ්බා. හැබැයි මට කියලා නම් දැන් අපි කෙනාපු මල් පූජා කරලා යමු පන්සලේ ඉතිරි තැන් ටික බලන්න. Fotos juga,